අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද ප්‍රෝග්‍රෑමින් මුල සිට සරලව ඉගෙන ගන්න කියලා. ගොඩක් අයට ප්‍රෝග්‍රෑමින් කියන්නේ ගොඩක් අමාරු දෙයක්. ඉතින් මම අද ඔයගොල්ලන්ට ඒ වෙනුවෙන්ම ඒකට විසඳුමක් විදියට ඇප්ලිකේෂන් එකක් තෝරලා දෙනවා. ඒකේ නම තමයි Grasshopper. මෙන්න මේ විදියට තමයි අපි ඇප් එක ඕපන් කරගන්නේ Play Store එකකින්. මේ තියෙන ඇප් එක Grasshopper learn to code for free. ඉතින් මම මේක කලින්ම ඩවුන්ලෝඩ් කරගත්ත ඉඳන් මට තියෙන මේ Play Store එකේ මෙතන ඕපන් කියන එක ටැප් කරන්න විතරයි. ඉතින් අපි බලමු මේකේ මුල ඉඳන් කොහොමද ඔයාලට සරලව කෝඩින් කියන දේ කොහොමද කරන්න පුළුවන් වෙන්නේ කියලා. හරි. මම මේ ඇප් එක ආයි අන්ඉන්ස්ටෝල් කරලා ආයි ඉන්ස්ටෝල් කරන ඕගොල්ලන්ට මේක කොහොමද මේකේ ප්‍රොසීඩර් එක වෙන්නේ කියලා පෙන්නලා දෙන්න. ඉතින් මේ ඇප් එකෙන් පුළුවන් ඕගොල්ලන්ගේ කෝඩින් ස්කිල්ස් වැඩි දියුණු කරගන්න. ඒකට සරලව අමාරු කොටස් දක්වා මේ ඇප් එකේ අපිට ස්ටෙප් බයි ස්ටෙප් යන්න පුළුවන්. ඒක තමයි මේ ඇප් එකේ විශේෂත්වය. ඉතින් මේකට ඔයාලට ලැප්ටොප් එකක්වත් කම්පියුටර් එකක්වත් තියෙන්න ඕනේ නැහැ. කෙලින්ම Android ෆෝන් එකෙන් හරි App Store එකෙන් හරි ඔයාලට මේක ඉන්ස්ටෝල් කරලා කෙලින්ම ප්ලේ කරන්න පුළුවන්. අපි මේ තියෙන්නේ ඔයාගේ මුලින් මේ ඇප් එකේ තියෙන යූසර් ඉන්ටර්ෆේස් එක ඔයාලට මුලින්ම හම්බ වෙන. ඔයාලට පුළුවන් නැත්තම් normal ගිහින් ස්ටාර්ට් කරන්න, නැත්තම් Google එකේ account එකක් කරා sign වෙලා එහෙමත් පුළුවන්. අපි දැන් මේකේ normal start එක බලමු. හරි. මේකෙන් අහනවා have you coded before? කියනවා කලින් කෝඩින් කරලාද තියෙනවා. ඔයා කලින් කෝඩින් කරලා තියෙනවා නම් yes I coded before. එහෙම නැත්නම් no I am new to coding. ඒ කියන්නේ මම කෝඩින් වලට අලුත්. ඒ කියන්නේ කෝඩින් ගැන දන්නේ නැති, ප්‍රෝග්‍රෑමින් ගැන දන්නේ නැති එක්කෙනෙකුට උනත් මේකෙන් ගිහිල්ලා ප්‍රෝග්‍රෑමින් ස්කිල්ස් වැඩි දියුණු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අර කලින් කෝඩින් කරලා තියෙන එක්කෙනෙකුට පුළුවන් ඒ මගින් කෝඩින් ස්කිල්ස් අර අලුත් එක්කෙනාගේ විදිහටම වැඩි දියුණු කරන්න. හරි මන් දාන්න no I am new to coding. Great, let's start. ඒ කියන්නේ මේගොල්ලෝ මුලින්ම quiz එකක් අහනවා. Start quiz. What is a code? How we communicate? ඒ කියන්නේ කෝඩින් ඕගොල්ලන්ට ඕන කරන්නේ කොහොමද පරිගණකයක හා කොහොමද සම්බන්ධ වෙන්නේ කියලා. ඒ කියන්නේ කවුරු හරි මිනිස්සෙක් තව මිනිස්සෙක් කතා කරනවා නම් මිනිස්සයාට මොකක් හරි ලැන්ග්වේජ් එකකින් කතා කරන්නේ. උදාහරණයකින් සුද්දෙක් එක්ක නම් ඉංග්‍රීසි වලින්, හින්දි මිනිස්සෙක් නම් හින්දි වලින්, දෙමළ මිනිස්සෙක් නම් දෙමළ භාෂාවෙන්. අර ඒ වගේ අපිට පුළුවන් කම්පියුටර් එකත් එක්ක ඒ කම්පියුටර් එක දන්න ලැන්ග්වේජ් එකෙන් කම්පියුටර් එකට තියෙන ලැන්ග්වේජ් වලින් යූසර්ට පුළුවන් කමියුනිකේට් කරන්න. What is coding? හරි. ඉතින් ඔයාලට මේ ඇප් එකේ මුලින්ම හම් වෙන්නේ JavaScript එක කෝඩින් කරන්න. කියන්නේ ඔයා ඉගෙන ගන්න බේසික් ලැන්ග්වේජ් එක තමයි JavaScript කියන්නේ. Continue.
මේ අන්තිම ප්‍රශ්نين අහනවා මොනවටද JavaScript එක පාවිච්චි කරන්න කියලා. සාමාන්‍ය JavaScript කියන්නේ වෙබ්සයිට් එක තියෙන ඩයිනමික් ඒ කියන්නේ ෆ්‍රන්ට් එන්ඩ් ඒ කියන්නේ ඒකත් ෆ්‍රන්ට් එන්ඩ්ම තමයි. ඒ කියන්නේ ඩයිනමික් වාට මොනවා හරි يعني ඉවෙන්ට් එකක් කොහොමද හැන්ඩල් කරන්න කියලා කොහොමද බේසික් නොලෙජ් එකක් දෙන්නේ JavaScript වලින්. ඒකින්ද create a website කියන එක උත්තරේ වෙනවා. හරි. ඊට පස්සේ අහනවා ඔයාට පුළුවන් වාගේ ඊතර කෝඩින් ටික වැඩේ පටන් ගන්න කියලා. ස්ටාර්ට් කියන්නේ කෝඩින් කරන දේ පටන් ගන්න පුළුවන් කියලා. හරි මේකෙන් කරන මේ තනකොළ පෙත්ත හදනවා ෆ්‍රෙන්ච් ෆ්ලෑග් එක. ඉතින් ඒ තනකොළ පෙත්තට මේ ෆ්‍රෙන්ච් ෆ්ලෑග් එකට එන කොටු ටික හරියට මැච් කරලා කොහොමද ප්‍රෝග්‍රෑම් එක කෝඩ් කරන්න කියලා මේකෙන් දෙන්නේ අපිට උපදෙස් දෙන්න. ඉතින් මම නෙක්ස්ට් කරනවා start puzzle. හරි. දැන් තනකොළ පෙත්ත උඩම තියෙන කොටු තුන නිල් සුදු රතු කොටු තුනම හදලා තියෙන්නේ. ඉතින් මම මේක ඊටු ටික සම්පූර්ණ කරන්න යන්නේ. අපි තාමු draw box new line. ඊට පස්සේ blue. ඉතින් මේ ගොඩක් user friendly. මොකද ඔයාට මේකෙන් commands දෙනවා මොකක්ද ඊළඟට කරන්න ඕන කියලා. ඒ හින්දා අලුතෙන් ඉගෙන ගන්න ළමයෙකුට උනත් හරි ආසාවෙන් ඉගෙන ගන්න පුළුවන් මේ කෝඩින් කියන දේ. හරි. ඊට පස්සේ මම දානවා මේකට white. අපි දැන් බලමු දැන් blue දැම්මොත් මොකද වෙන්නේ කියලා. එතකොට ඒ කොඩිය හරියට ගැලපෙන්නේ නැහැ. හරි. ඒ හින්දා අපි හරියටම මෙතන white දාන. ඊට පස්සේ අපි ආයි draw box ගිහිල්ලා අපි දානවා red කියන එක. දැන් අපේ කොඩිය හරියට එන්න ඕන. හරි. ඊට පස්සේ මේ පළවෙනි ප්‍රෝග්‍රෑම් එක. මෙන්න ඕගොල්ලන්ට සර්ටිෆිකේට් එකකුත් හම්බ වෙනවා. මේ කියන්නේ ඔයා මේ ප්‍රෝග්‍රෑමින් කන්සෙප්ට් හරියට තේරුම් ගන්නවා මේකෙන් මේකට මේ ඉන්ස්ට්‍රක්ෂන්ස් දුන්නා නම් මේ වගේ සර්ටිෆිකේට් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. මනම් මම මේක back ගිහිල්ලා back to coding යනවා. මේ app එකෙන්. මේ තියෙන්නේ වගේ තවත් එක්සැම්පල් වගේක්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ වගේ try කරන්න. මේකේ ගොඩක් තියෙන්නේ ඔය එක පොඩි programming tricks තමයි මේකෙන් කරන්න තියෙන්නේ. එකෙන් ඔයාලට පුළුවන් වගේ programming skills වැඩි දියුණු කරන්න. ඉතින් මේකෙන් පුළුවන් ඔයාලට එක දේවල් මේක මේ what is the code ඒ කියන්නේ ඔයාලට පුළුවන් next code කියන එකට යන්න. ඒකේ තියෙන්නේ මේ වගේ ඔයාලට මුලින් instructions දෙනවා මේ කොහොමද මේකේ වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට කැමති විදිහට මේ app එක use කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ app එක ඔයගොල්ලන්ට useful වෙති කියලා. ඉතින් මම මේ app එක කොහොමද install කරන්න කියලා වීඩියෝ එක පල්ලෙහෙන් දාන්නම්. ඉතින් අදට එච්චරයි. සුබ දවසක්.